ഹലോ ഹലോ ഗൈസ്, ഇത് ഐബാൻ കെൽപ്ലി കണ്ണ കടിയ ഗെയിമിംഗ് യൂട്യൂബ് ചാനലിൽ എങ്ങനത്തെ ഇൻട്രസ്റ്റിംഗ് വീഡിയോ കണ്ടി തിങ് അത് മങ്ങളുടെ മൈൻക്രാഫ്റ്റ് സർവൈവൽ ഗൈഡ് തവത്ത് എപ്പിസോഡ്. ഇനി അത് എപ്പിസോഡ് അപ്പി കറാന എന്താ ടൈറ്റലിൽ തമ്മിലെ എന്താ ഐ തിങ്ക് അപ്പി അത് കറാന നെതർ റൂഫ് കടയെ അന്ന ഹദ് നെതർ റൂഫ് കടയെ അന്ന കേ ഗുഡക്കായി കിവാന വിധിയെ കിയാൽ കിവാ സാ സമാരക്കായ മകൻ ഗോൾഡ് ഫാം ഇല്ലോണ ഇതിങ് ഗോൾഡ് ഫാം വെക്കറാണ് നമ്മൾ നെതർ റൂഫ് കടക്ക് ഹിങ്ങിന്നോണേ ഇതിങ് ഏ വകേ ഹേതു കീപ്പനസ് മങ്കിത്തു അത് അപ്പി യങ് കിയാല നെതർ റൂഫ് കട ഇതിങ് നെതർ റൂഫ് കട ഗിയാട പാസ് അപ്പിട്ട് വാസി ഗുഡക് തീനോ ഫാംസ് ഹദന്ന പുലുവാൻ ഫാസ്റ്റ് ട്രാവൽ കറണ്ട് പുലുവാൻ വകേ വാസി ഗുഡക് അപ്പിട്ട് തീനോ ഹരിദ ഇതിങ് മുലിമ കിയാന്നോണേ ഓഗലോ താമത് മാവ സബ്സ്ക്രൈബ് കളനത അനിവാര്യം പല്ലാ തീന റത്പാ സബ്സ്ക്രൈബ് ബട്ടൺ ഗോബാഗന യാന്ന ഇക്ക തമ റത്പാട്ടത് ദന്നെ ഐവകം താമ മേ വീഡിയോ കട ആസൈന കമതിന അനിവാര്യം ലൈക് ബട്ടൺ നാ തോബാഗന യാന്ന ഇതിങ് ഹരി മേ തീന അത അപ്പിട്ട് ഓണ കരന ഐറ്റം ഹരിദ ഇതിൻ ഏഗന അപ്പി തവ ടിക്കകിൻ കഥാവട എമു ഹരിദ ഇതിൻ മുലിമ കിയാന്നോണേ നെതർ റൂഫ് എക്കട യാന്ന കലിൻ അനിവാര്യം ഓഗലങ്ങേ മേക ബാക്കപ്പ് ആ തിയാഗന മൊക്കത ഓയാ മൊക്കക് ഹരി അവളക്കരകത്തോ നെതർ റൂഫ് എക്കട യാന്ന ഗില്ല പാസ്സവാട വേൾഡ് എക്കും നെതിയോ ഏകിൻ അനിവാര്യം വേൾഡ് എക്ക ബാക്കപ്പ് പാക്ക് തിയാഗന എന്ന ഹരിദ ഇതിൻ അപ്പി മേ ബോക്സ് ആതാം പോട എലിയട്ട ഹരിദ എലിയട്ട യാന ഗവ മട ഓഗലണ്ട കിയാന്ന ദത്തന ഏതമ ഓഗലു ദന്നവ സി ഡബ്ല്യു ആർ ഗെ ക്രിസ്മസ് ഇവൻ്റ് ഒക്കെ തീയെന്ന തിബ് ഡിസംബർ 30 ദ ഹവസ ഹത്തര ഇതിങ് ഏ കാപ്പി വിനസ്കരല തീന ജനുവരി പലവിന്ദ ഹവസ ഹത്താമാട്ട മുക്കത ഏക്കട ഹേതുവ പവർ കട്ട് ഇഷ്യൂസ് വകയാക് നിസ അപ്പി ഹിതുവ ഗുഡക് കട്ടിട എന്ന ബരി വെയി കേല മുക്കത പവർ കട്ട് ഷെഡ്യൂൾ വകയാ ദാൽ തീ നിസ ഇതിങ് ഏക നിസ അപ്പി ഏക വിനസ്കരല തീന ജനുവരി പലവിന്ദ ഏകന ഇരിദ ഹവസ ഹത്തമാട്ട ഇതിങ് ഏകതമ സ്പെഷ്യൽ ന്യൂസ് ഒക്കെ സി ഡബ്ല്യു ആർ ഇവൻ്റ് ഒക്കെ ജോയിൻ വേണം ഹിട്ടു കണക്കാൻ അനിവാര്യം ഏ ടൈം ഇവിടെ ആണ് അനിവാര്യം ഏകോളങ്ങൾ ഡിസ്കോർഡ് ചാനലിൽ ഇവിടെ ജോയിൻ വേണം ഇവകത്ത ബിൽഡിംഗ് കമ്പറ്റീഷൻ ഒക്കെ മേ വെദി ഹട്ട തൂന്നിനെ തോറകിനിന്ന മുക്കത മേ അപ്പി പണസ്തന തോറകന്നാകിവ് പണസ്തന ടക്കാൽ മേ വല ഹട്ട തൂന്നിനെ കാവ ഏകിന്ത ഹട്ട തൂന്നെ അപ്പി ക്ലോസ് കര അപ്ലിക്കേഷൻ ഒക്കെ എത്തി ഹാത്തേന ഇതിന് ഏ ആയത് അനിവാര്യം അപ്ഡേറ്റ് കഴിഞ്ഞ ഡിസ്കോർഡ് അനൗൺസ്മെൻറ്റ് ദാ യോഗലണ്ട് ഓകലാങ്ങി നമ്മക്ക് ഏകിന്ത അനിവാര്യം ഡിസ്കോർഡ് ഇവിടെ ചോദിക്കും ഹരിത് ഈ പാസ്സേ തവത് ഗുഡക് ഇവൻ്റ് ഒക്കെ അത്തീന സി ഡബ്ല്യു ആർ ഒക്കെ ഇവൻ്റ് വേൾഡ് ജോയിൻ എന്ന് കോമതി കേൾ ഹോ ഐ തിങ്ക് എതാട്ട എന്നെ ഓണമെങ്ങനെട്ട് ഇവൻ്റ് വേൾഡ് ജോയിൻ എന്ന് പുള്ളു അതായത് എതാട്ട എന്നെ ഓണമെങ്ങനെട്ട് അവില്ല മാ ലൈവ് ആക് ഹരി ഹെമദിനോ അപ്പി ഇതിന് ഏക ബല്ലോ കാണാൻ പുള്ളുവാൻ ജോയിൻ എന്ന എതാട്ട ഈ ഇവൻ്റ് വേൾഡ് അപ്പി വിനമലോ ബീസ് അതല ഓകലങ്ങ് വിനമോ എക്കാങ്ങിയാണ് അതായത് ഇതിന് ബിൽഡിംഗ് കമ്പറ്റീഷൻ ഒക്കെ ജോയിൻ എന്നാൽ അനിവാര്യം ഹവസ് ഹത്ത വിത്ര വിധി ഡിസ്കോഡ് ചെയ്യുന്ന മുഖത്ത് മേ നത്തം ബെഹ മുഖത്ത് ഹത്താമാട്ട ഇവൻ്റ് ഒക്കെ പട്ടങ്കിസ ഹവസ ഹത്ത വെദ്ധി ഓകലോ ഡിസ്കോഡ് ചെയ്യുന്നു ഹരിതി അത് അപ്പി അന്നേ മംഗളാണ് കളിക്കുക വകേ അപ്പേ നെതർ റൂഫ് എക്കട്ടെ ഈ നെതർ റൂഫ് എക്കട എന്ന കളി അപ്പോൾ ദേവൽ കീപാക് ഓൺ ആണ് ഫ്രണ്ട്സ് ഏതമ്മ മിനിമെ ബോക്സൊക്കെ തീയൻ ദേവൽ അതായത് മേ ബോക്സൊക്കെ തീയണ ലഡേഴ്സ് കൂടെ തീയണ സ്കാഫോൾഡിംഗ് കൂടെ തീയണ മേ ഒക്കോമാറ്റിക്ക് ഓണ്ണേ ഹരിത് ഓകലണ്ട് മേ വെടേട്ട് യൂസ് കാണാൻ പുളുവാൻ അനിവാര്യം ലഡേഴ്സ് തുണക്ക് വിത്രമാണ് അനിവാര്യം ലഡേഴ്സ് തുണക്കിനെയാണ് മമ വെടിപ്പുറ താഴ്ത്തി ഓക്കുള്ള തന്നെ വെടിപ്പുറ അനിവാര്യം അറിയാണ് ഹരിത് ഈട് പസ് ഓക്കലാണ്ട് അനിവാര്യം ഓണ സ്കഫിൽഡ് ഞാൻ അനിവാര്യം ഏവിനോട്ട് ഓക്കലാണ്ട് ബ്ലോക്സ് ഗണിച്ച് ഹാക്കി വാട്ടമേ എന്ത് റൂഫ് കിട്ടണം ബിൽഡപ്പ് കരണോ ഹിന്ദ തവാ മങ്ങ സ്കഫിൽഡിംഗ് കത്തി സ്കഫിൽഡിനുള്ള ലേസിംഗ് ഹരിത് ഈട് പസ് ഓക്കലാണ്ട് അനിവാര്യം ഓണ എൻ്റെ പേഴ്സ് മുഖത്തോ ടെലിപോ ഇക്കാൻ എൻ്റെ പേരിൽ അഗ്ഹാലത്തമാ എന്ത് റൂഫ് കിട്ടെ അന്ന് പലവിന് പാറ ഇത് ഏകനി അനിവാര്യം ആണ് എൻ്റെ പേരിലോണ ഇക്ക അഗ്ഗേ എന്നിവ ഹത്ര പഹക് ദമ്മ ഇനകമ്പത്തവിടെ കറയ്യണോ ഏകിന്ത വെടിപ്പുരട്ടിയാ കറങ്ങി ഇട്ട് പക്ഷേ ഒബ്സീഡിയൻ വാട്ട ഓണെ ദക്കായി നമുത്ത് വാട ഹദിസ്യാനും ഒക്കെ പ്രശ്നമാക്കാവാത്ത ഫ്രണ്ട്സ് വാട്ട എത്തിനി അയങ് വന്ന നെതർ റൂഫിങ് അയങ് വന്ന വാട്ട പോർട്ടലിലേക്ക് ഹതാകണ്ട പുലുവാങ് വിധിയാട്ട ഒബ്സീഡിയൻ വെടിപ്പുരട്ടിയാ ഗിനിയാണ് ഹരിത് അനിവാര്യം വെടിപ്പുറ ഗിനിയാണ് ഇട്ട് പക്ഷേ വാട്ട ഓണ പിസ്റ്റൻ ദക്കായി വാട്ട ഓണ വന്നെ നമുത്ത് വെടിപ്പുറ ഗിനിയാണ് മുക്കത് അതാ അപ്പി മേ ബെഡ് റോക്കൊക്കെ അതാ അപ്പി കടന്നാണ് ഈ കടന്നാണ് ദേട്ട അപ്പിട്ട് പൊടി മേക ഹതന്നോണി സിസ്റ്റം മേക്ക് ഏക ഹതദ്ദി സമാരക്കളാട്ട ഈ സിസ്റ്റം മേക്കുമ്പോൾ കടയുന്ന അവസ്ഥ തീനു ഇതിന് ഏകനിസ ഏകായ റിപ്പയർ കറണോക്കിയ പിസ്റ്റൻ അനിവാര്യം ഗിനിയാണ് പിസ്റ്റൻ വെടിപ്പുരട്ടിയാ ഗിനിയാണ് ഹരിത് തിമ്മി തന്നെ തവ ഇഷ്ടം ഉണ്ടാകെ എന്താണെന്ന് തീന മീ ഹദിസിയാൻ കരുണ ഓണി ഉണക്കിയല്ല ഇട്സ് ഓക് ട്രബ്ഡോസ് ഒക്കെ ഓക് മോണ്ണേ മട്ട മത എഴുതിയിട്ട് കമതി ട്രബ്ഡോകെ ഗണ്ണ പുലുവാ ഇതിന് ട്രബ്ഡോസ് അനിവാര്യം ഗിനിയാണ് കീ പാക്ക് മമ്മി തന്നെ ലീഗിനല്ല തീന മട്ട ഓണി ഉണത് ഈട് പസ് ഓക്കലാണ്ട് ഓണ ടി എൻ ടി ടി എൻ ടി മേക്കട്ട് ഓണവിനെ ഇതേക്കായി നമുക്ക് ഓക്കലാണ് ഫസ്റ്റ് ട്രൈ ഒക്കെ ഹറുകിയ നെത്താൻ കിയാൽ അനിവാര്യം ടി എൻ ടി വെടിപ്പുര ഗാന ഗിന്നെ മങ്ങ അട്ടാക് ദാകിൻ തീന മട്ടത്തെ തവട്ടിയാ വെടിക്കറകന്ന തീത്തനോ ഇതിൻ ഏക ഹിന്ദ അനിവാര്യം വെടിപ്പുറ ദേവൽ ഗിന്നെ ഹരിത് ലിവർ സോൺ ഒക്കെ ലിവർ ഏക്കയ്യോനെ മന്ദേ കത്താകൻ തീന ഹരിത് ഇതിൻ മുഖ ഹരി ഹദിസ്യ കുണത് കിയാൽ മങ്ങ മേ മക്ക ടി എൻ ടി ടി ഹെം വെടിക്കറകന്ന ഹരിത് മുഖത്ത് മേ ഹദിസ്യ ഹരി കെല ഉണത് ഫ്രണ്ട്സ് ആയി എന്ന ഏക പൊട്ടാ കേസ് മുഖത്ത് നെതർ റൂഫ് ഏങ്ങ അപ്പിട്ട്
නිද මේකක් එක නිද පොටලයක් හදලා එන්න පුළුවන් හරිද ඒත් ඊට වඩා මං හිතනවා අපිට ලේසි කියලා වැඩිපුර දේවල් අරන් ගිහින් ඒ වැඩේ හරියට ඉවර කරගෙන එන එක හරිද ඉතින් අපි මේ පැත්තට ගිහිල්ලා මං තව ටිකක් සෑන්ඩ් ටිකක් අරගෙන TNT ටිකක් ක්‍රාෆ්ට් කරගන්නම් TNT ටිකක් ඕනේ මට ඊට පස්සේ තව පිස්ටන් ඕනේ පිස්ටන් ගන්න මට මේව ඕනේ ඊට පස්සේ සෑන්ඩ් තියනවා හරි අපි ක්‍රාෆ්ටින් ටේබල් එක දාලා අපි ක්‍රාෆ්ට් කරගමු ෆ්‍රෙන්ඩ්ස් TNT පුළුවන් තරමක් මට දැන් මේ වෙද්දි මෙච්චරක් පුළුවන් වෙනවා ඒක හින්දා මම ඒටි ක්‍රාෆ්ට් කරන්න මට රොකට් නැහැනේ රොකට් ටිකුත් මම දාගන්නවා හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මම TNT ටිකක් දැන් දාගන්නවා මගේ කබල් ස්ටෝන් ටිකක් මම මෙතන දාගන්නවා මේ මේක මම ගෙනියන්නේ පිස්ටන් ටික හදාගන්න ඕනොත් හදිසි හරි ඊට පස්සේ මම එන්ඩර් පර්ල් ටිකුත් වැඩිපුර ගෙනියනවා මම හිතනවා ඔබ්සිඩියන් මේ ඇති වෙයි කියලා පෝටල් එකට 10යි නේද අපිට ඕන වෙන 10යි නේ කොන් හතර නැතුව 10යිද 12යි මට මතකන්නේ කොහමරි ඔප්සිටින් මේ ඇති වෙයි මට මතක විදියට හරිද මට හරියට මතකනේ අත්වශයෙන්ම කිව්වොත් මේ හරි අපි දැන් මේ ටික අවශ්‍ය නැති මෙන්න මේ බොක්ස් එක එහෙම අපි මේකට දාලා මට තව ඕන වෙනා මේ දැන් මේ ගිනිචර දැන නැහැ මට ෆ්ලින්ට් ඇන් ස්ටීල් එකක් නැත්තම් නේද පොටල් එක ලයිට් අප් කරන්න මොකෙන්ද දැක්කනේ ෆ්‍රෙන්ඩ්ස් කොහෙන් කොහෙන් හරි මිස් වෙන්න බුලහා මම ෆ්ලින්ට් දාලා තියනවානේ මෙහෙ ඉතින් මේ සිල්ක් ටච් තියනවාද තියනවනේ හරි මට ෆ්ලින්ට් එකක් හම් වුණා ඒකෙන් නම් මේක මෙතනට දාලා අනිවාර්යෙන් ෆ්‍රෙන්ඩ්ස් මේ පාට නිකන් හිතනවා නම් මේක ගෙනිච්චොත් හොඳයි මේක ගෙනිච්චොත් හොඳයි කියලා අනිවාර්යෙන් ඒටි ගෙන හරි දැන් මම ළඟ මෙතන ඔබ්සිඩියන් හතක් තියෙනවා මම ඒ ටිකත් මේකට දානවා ඊට පස්සේ ෆ්ලින්ට් ඇන් ස්ටීල් ලෑම්මට හදා ගන්න ඕනේ මම ඒකත් හදාගෙන මේකට දානවා හරි මං හිතන් දැන් ඔක්කොම ටික රෙඩි වෙන්න ඕනේ හරිද ඉතින් දැන් අපි යමු නෙදර් රූෆ් එකට හරිද ඉතින් ඔයගලන්ට ස්කැෆල්ඩින් දිනනවා නම් ගන්න ස්කැෆල්ඩින් වලින් උඩට බිල්ඩ් අප් ගන්න ලේසි ඉඳන් මං ස්කැෆල්ඩින් ගත්තා හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් මේ අපේ නෙදර් රූෆ් එකට යන්න කලින් නෙදර් එකට යන්න ඕනේ නෙදර් එකට ගිහිල්ලා ඊට පස්සේ අපි සටස් කර නෙදර් රූෆ් එකට යන්න හරිද හරි ඉතින් ඕගලන්ට මේ වගේ තැනකින් වුණා නෙදර් රූෆ් එකට යන්න පුළුවන් මම බැලුවේ මෙතනින්ම යනවාද කියලා නේ අප මෙතනින්ම මොකද මං හිතන් ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් අංගේ නෙදර් හබ්බයක් මේ ඒරියා එකේ මෙහෙමම ගහන්න හරිද මේ ඒරියා එක මෙහෙට ගාලා හට්ට ලින්ක් කරනවා කියලා ඒක නේ අප මෙතනින් උඩට යන්නේ මෙතනින් උඩට යන්න ගියාම තමයි ෆ්‍රෙන්ඩ්ස් පිස්සු හැදෙන්නේ හරිද ඒක හිඳයි මං අදගෙන ආවේ ස්කැෆෝල්ඩින් හරිද එතකොට අපිට ස්කැෆෝල්ඩින් මේ දාලා උඩට ගිහේ ගිහී ඊට පස්සේ ආයි පල්ලෙහාට එන්නත් පුළුවන් හරිද ඒක හින්දා මම මෙන්න මේ හරිය වගේ කිසි අවුලක් නැන්නේ බාධාවක් නැන්නේ හරි බාධාවක් නැහැ මම මෙතනින් උඩට යනවා උඩට ගිහිල්ලා ඉතර දැනන්න බලන් සිරාවට හරි අපි මෙතනින් ගිහිල්ලා ඊට පස්සේ ඔතනින් ওই ටික හරන් යන්න වෙනවා ෆ්‍රෙන්ඩ්ස් ඔය විදිහට ඔයගොල්ලෝ අනිවාර්යෙන් බිල්ඩ් අප් කර යන්න උඩට. ඔයගලන්ට මේ ස්කැෆෝල්ඩින් ඕනේ හරිද? බ්ලොක් එකක් දදා උඩට එන්න. ඊට පස්සේ මේ බ්ලොක් එක කඩලා, ඒ කියන්නේ මේ බ්ලොක් එක කොන්නොම යටට කඩලා, ඊට සවා මෙතනට දාගෙන ඉන්න බ්ලොක් කියන්නේ ඒ බ්ලොක් එකේ දිගේ මේ ලැඩ එකක් දාන්න. ඒ කියන්නේ වදන්න ලැඩ එකක් දාගෙන ඉන්නත් පුළුවන් වාට. වාට මේ ස්කැෆෝල්ඩින් නැත්තම්. හරිද? ඉතින් ඒ වගේ ඔප්ෂන් ඔයගලන්ට පොඩ්ඩක් විතර පාවිච්චි කරන්න බලන්න. ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා බලලා ඔයගලන්ට ගැලපෙන විදිහට නැත්නම් වාට ස්පයිරල් ස්ටෑකේස් එකක් උඩට හදන් ඉන්නත් පුළුවන්. හරිද? මේ විදිහට මේ ස්කැෆෝල්ඩින් දාගෙන වෙන්න ඕනේ නැහැ. ඔයගලන්ට කැමති විදිහකට කොහොම හරි නේද රූෆ් එකේ මේ බෙඩ් රොක් ඒරියා එකටම යන්න. හරිද? එච්චරයි වෙන්න ඕනේ. ආ මෙහෙම යද්දි මේ ඊළඟදී මට දැන් ලාව එනවා. හරිද? ලාව එන්න පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මට ඒක ගැන මේ එච්චර මතක් වුණේ නැහැ. මොකද නෙදේකේදී වතුරත් වැඩ නැහැ. ඒ හින අනිවාර්යෙන් මේ අනිත් අතේ බ්ලොක් එකක් තියාගෙන ඉන්න හරිය දහදිස්සිය හරි ලාවව තවා ටක් ගාලා මේ මොකක් හරි ඇක්ෂන් එකකට යන්න වෙනවා නැත්තම් ඔයාට කෙල වෙනවා හරිද ඒක නිසා මං හිතන්නේ මේක යන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස් 127ට වගේ යනවා මට මතක විදිහට 127 වෙනි බ්ලොක් එකෙන් තමයි අපි ටෙලිපෝට් වෙන්න ඕනේ يعني එන්ඩර් පර්ල් එක දාලා හරි ඕකේ හරි දැන් අපි බෙඩ් රොක් එකට ඇවිල්ලා ඉන්නේ හරිද දැන් මා කරන්න ඕනේ මෙන්න මෙතන ඉඳන් පොඩ්ඩක් ඔන්න ඔහම යන්න හරිද
ගිහිල්ල ෆ්‍රන්ස් වා මෙන්න මෙතන උඩම තියෙන බ්ලොක් එක ගන්න දැන් හරි දැන් මම මෙතනින් හයිලයිට් කරන්නම් දැන් ඒක මගේ මේ ෆේස් කැප් එක නිසා වැහිලා නේ තියන්නේ හරි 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 ඒක මගේ ෆේස් කැම් එක නිසා වැහිලා තියෙන්නේ හරි පොඩ්ඩක් ඉන්න මට විනාඩියක් දෙන්න මම ෆේස් කැම් එක අයින් කරලා ඔයගලන්ට පොඩ්ඩක් කතා කරන්න මොකද ෆේස් කැම් එක එතන තියෙන හින්දා පොඩි වදයක් එක හරිද හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් දැන් මගේ ෆේස් කැම් එක නැහැ නමුත් ඔයගලන්ට දැන් මෙතන මෙතන මගේ පේනවා ටාගට් බ්ලොක් කියන මේක හරිද ඉතින් ඒකත් තියෙන බ්ලොක් වගේ ඉතින් මෙතන ඔයගලන්ට පේනවා මගේ මෙන්න මේ බ්ලොක් එක 123 වෙනි බ්ලොක් එක මේක 124 වෙනි බ්ලොක් එක ඊට පස්සේ මේකත් 124 වෙනි බ්ලොක් එක හරිද මේක 122 වෙනි බ්ලොක් එක හරිද ඔයා මෙන්න මේ විදිහට ඔයා හොයා ගන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස් 127 වෙනි බ්ලොක් එක දැන් උදාහරණයක් මේක 125 වෙනි එක හරිද ඉතින් ඔන්න ඔය බ්ලොක් එක හොයා ගන්න එක තමයි අපට පොඩක් ගේමක් වෙන්නේ මේක 125 වෙනි බ්ලොක් එක ඔන්න ඔය විදිහට ඔයා 127 වෙනි එක හොයා ගන්න ඕනේ හරිද පොඩි වෙලාවක් ඇයුවාට මේක හොයාගන්න මොකද ඒක තමයි ෆ්‍රෙන්ඩ්ස් මෙතන තියෙන දැන් බෙඩ් රොක් එකේ උඩම ලේයර් එක හරිද ඒකෙන් තමයි අපි ටෙලිපෝට් වෙන්න ඕනේ නැත්නම් අපිට ත්‍රිලිපෝට් වෙන්න බෑ මේ මොකද අපි එන්ඩ පැල් එකක් ගහලා යන්නේ එතකොට අපි යන්නේ මේ ග්ලිච් එකක ගෙවෙන්නේ ඒකෙන්ද වා ඒකේ උඩම ලේයර් එකේ තියෙන බ්ලොක් එකෙන් තමයි යන්නේ හරිද ඉතින් මම හිතනවා මෙතන 126 හරිද අර ලං පට්ටම ළඟට ආවා මේ 127 වෙනි එක තමයි ඕනේ හරිද ඉතින් මේකට වඩා ටික වෙලාවක් යයි මේක හරි බ්ලොක් එක හොයාගන්න 2 hours later 126 විතරයි දෙන මට මතක විදිහට 127 වෙනි එකක් තිබ්බා මට ටෙස්ට් කරලා බලන්නත් බෑ ෆ්‍රෙන්ඩ්ස් ටෙස්ට් කරලා බලන්න කියලා කියලා වුණොත් කියලා වෙනවා ඒ හින්දා අපි බලමු 127ක් තියනවාද කියලා හරිද 1 eternity later හරි වෙනස හරිද 127ක් තියෙනවා ඔයගලන්ට වෙන අර බ්ලොක් එක 127 වෙනි බ්ලොක් එක හරි නමුත් මට එතනට යන්න විදිහක් නැහැ හරිද හරි මට එතන මෙතනින් ගිය හැකි හරි මෙහෙම කරමු මට එතන මෙහෙම ගියයි හරිද මෙන්න මෙතන මෙන්න මේ වගේ බ්ලොක් එකක් හොයාගන්න ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මම යටින්ම කරලා එනද ඔකේ ඔන්නවම මේ විදිහට කියන්නේ මෙහෙම සොලිඩ් ටිකක් තියාගන්න ඊට පස්සේ දැන් මෙතන 127 වෙනි බ්ලොක් එක ඕගොල්ලෝ මෙන්න මෙතනට ලැඩර් එක ඕගලංගේ ප්ලේස් කරන්න ඕනේ හරිද ඉතින් මම මෙතන යටට ගිහිල්ලා ආ මේක මගේ අතේ තිබුණා නයිස් මේ මං හිතුවේ ඒක මං දාලා ආවා කියලා නයිස් මේ හරි ඉතින් ඕගොල්ලෝ ආයෙ මෙතනට යන්න ආයෙ මෙතනට ගිහිල්ලා මෙන්න මෙතනනේ තියෙන්නේ 127 වෙනි බ්ලොක් එකෙන් හරිද ඕගලංගේ මේකෙන් ඕගොල්ලෝ ගන්න ඕගලංගේ ලැඩර්ස් ටික හරිද ලැඩර්ස් ටිකයි ඕගලන්ට ඕන වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස් ඕගලංගේ එන්ඩ පැල් ටිකයි ඉතින් මේ ටික අතේ තියාගන්න ඊට පස්සේ මේ ෂෙල්ක බොක්ස් එකත් අනිවාර්යෙන් ගන්න හරිද ඊට පස්සේ අනිවාර්යෙන් ඔයගොල්ලෝ චෙක් කරන්න ඔයගොල්ලෝ ගෙනාපු ටික ඔයගලගේ ඉන්වෙන්ටරියේ තියනවාද කියලා මොකද මෙතනින් එහාට යන්න කලින් ඔයගලන්ට ඒ ටික ඕනේ හරිද මම මේක ආයෙ බලන්න මොකද මම මේක තමයි ඔක්කොම දාන් ආවේ වතුර කට්ටේ පිස්සා වගේ හැලුවනේ හරි ඉතින් මේකේ මට ඕනේ ෆ්ලින්ට් ඇන් ස්ටීල් ඔබ්සීඩියන් හරි මට ඕනේ ඔක්කොම ටික තියනවා ඒක හින්දා ඔයගොල්ලෝ මේ බොක්ස් එක අර ගන්න කියන ඔයගොල්ලෝ බොක්ස් එක ගන්න ඊට පස්සේ මෙන්න මේ විදිහට ලැඩර්ස් ලින්ක් කරලා ඔන්න ඔය උඩට යන්න ඕනේ හරිද ඉතින් මම හිතනවා ඔයගලන්ට මෙතන මේ අයිඩියා එක තේරෙන්නේ නැති කියලා ඉතින් මම ටග් ගාලා ආයෙත් මගේ ෆේස් කැම් එක දාන් ඉන්නම් හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න මම ඇවිල්ලා ඉන්නේ ඉතින් මේකත් මගේ පළවෙනි පාර හරිද ඉතින් අද ෆේල් වෙන්න පුළුවන් මම ෆේල් වෙන්න බලාගෙන තමයි ආවේ හරිද ඉතින් ඔයගලන්ට කරන් දෙන්න ඔයගලන්ගේ මෙන්න මේ අතේ තියෙන ටෝච් ටික අයින් කරන්න හරිද අතේ තියෙන ටෝච් ටික අයින් කරලා අතේ ටෝච් තියාගත්තත් කමක් නැහැ හරිද මට මේ මිස්ප්ලේස් වෙයි කියලා කියන්නේ මගේ මිස් ක්ලික් වෙලා කෙලවෙයි කියලා හිතලා තමයි මම අතේ තියෙන ටෝච් ටික අයින් කරේ හරිද දැන් ඔයගලන්ට කරන් දෙන්න මෙන්න මෙහෙම උඩට ගිහලා මෙන්න මේ කියන්නේ මෙන්න මේ විදිහට ඇන්ගල් එකෙන් බලාගෙන ඒ කියන්නේ ඒක හරියටම ඇන්ගල් එක කියන්නේ මෙහෙම උඩ බලන් කිවිසික් කරනවා පොඩ්ඩක් ඇලේට එන්ඩ පැල දානවනේ එන්ඩ පැල දාන ගමන් පොඩ්ඩක් ඔය ඉස්සරහට W එක රොබන් ඉන්න ඊට එහා වා යන්න එපා හරිද ඔන්න එහෙනම් 1 2 3 හරිද හරි දැක්කනේ ඒක හින්දා අනිවාර්යෙන් W එක රොබන් ඉන්න මම ඔකයි කිව්වේ එන්ඩ පැල ටිකක් වැඩිපුර ගේන්න කියලා මොකද නැත්තම් ඔය ආයෙ අර ග්ලිච් එකෙන් පල්ලෙහාට එනවා ඔය ග්ලිච් නේ වෙන්නේ හරිද ඒක හින්දා පොඩ්ඩක් W එක රොබන් ඉන්න 1 2 3 හරි හරිද දැන් අපි ඉන්නේ ලැඩර් එක උඩ හරිද ඉතින් ඔයා දන්නවා ලැඩර් එක උඩ අපිට ටිකක් වෙලා හිටියයි හරිද ඉතින් ඔයගලන්ට වෙනවා මං ඉන්නේ තාම හාෆ් මේකේ ඉතින් දැන් ඔයගොල්ලෝ කියන්නේ මෙන්න මේ බ්ලොක් එක මතක තියාගෙන උඩට එන්න හරිද ඉතින් දැන් මේ මේක හරියටම හොයන්න බෑ හරිද ඇත්ත කතා කිව්වොත් ඒක හිඳ මෙන්න මෙහෙම අර ටෝච් එක ප්ලේස් කරන්න එතකොට ඔයා දන්නවා ඒක ඉන්නේ කියලා ඊට පස්සේ ඔයා උඩට එන්න හරිද මෙන්න මේ බ්ලොක් එක තමයි දැන් අදවා බ්‍රේක් කරන්න ඕනේ ඉතින් මම ඒක තව ටිකක් මෙයා වෙන්න මම දැන් මේක හරියටම ෂුවර් නෑ හරිද මොකද මෙහෙම බැලුවාම ෆ්‍රෙන්ඩ්ස් ඔක්කොම එක වගේ ඒක හිඳ මම මේ ටෝච් එක කඩා ගන්න නැතුව ඉන්නුනේ හරිද නැත්තම් මම මේකේ පොඩි SS එකක් ගන්න මොකද මේ නැත්තම් මට ටෝච් එක බැරි වෙලා හරි කඩනවා මම මේ වටේ තියෙන ඔක්කොම බ්ලොක්ස් ටික කඩාගෙන එන්න ඕනේ හරිද
ඒකින්ද ඉතින් මම මෙතන මේ විදිහට බ්ලොක් එකක් දාන මේ ළඟ කියන්න. ඉතින් මේක තමයි නෙදර් රූෆ් එක. ඉතින් හරිද? දැන් නෙදර් රූෆ් එකේ ඉඳන් ඔයාලට ආයේ පල්ලෙහාට ලින්ක් වෙන්න ඔයාලට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි බෙඩ්රොක් එක කඩන එක, අනිත් එක තමයි නෙදර් පෝර්ටල් ලින්ක් කරන එක. ඉතින් නෙදර් පෝර්ටල් ලින්ක් කරන එක ෆ්‍රෙන්ඩ්ස් මම දකින විදිහට කරන්න පුළුවන් අමාරුම වැඩේ. මොකද නෙදර් පෝර්ටල් එක ලින්ක් කරන්න නම් ඔයා ඕවර්වෙල්ඩ් එකේ පොඩ්ඩක් උසකින් ඔයා නෙදර් පෝර්ටල් එකක් දාන්න ඕනේ. හරිද? ඒ කියන්නේ හිතන්න මගේ නෙදර් පෝර්ටල් ලින්ක් කරන වීඩියෝ බලනවා ආට මේක ටිකක් තේරෙයි. හරිද? ටිකක් ඈ මේ ඔයදන්නවා අපි නෙදර් පෝර්ටල් එකක් ඕවර්වෙල්ඩ් එකත් එක ලින්ක් ආදී අපේ නෙදර් එකේ හදන එකේ කෝඩ්නස් වලින් අටෙන් බෙදලා තමයි ඔයා ඕවර්වෙල්ඩ් එක හදන්න ඕනේ. ඉතින් අන්න ඒක මෙතනටත් අදලා. එතකොට ඔයා නෙදර් එකේ මෙතන ඔයා ඉන්නේ 128 නේ. එතකොට ඒකත් ඔයා අටෙන් බෙදලා වගේ තමයි. අටෙන් බෙදලා නේ, අටෙන් වැඩි කරලා එතකොට ඕවර්වෙල්ඩ් එක හදන්නේ කොහොම හරි. හරිද? මටත් දැන් පැටලුණා ඇත්තකටම. අටෙන් වැඩි කරලානේ. ඔව් හරි, මට පැටලු. හරි, ඇත්තකටම මට පැටලුණා. කොහොම හරි අන්න ඒ විදිහට පොඩ්ඩක් ගලපලා තමයි ඕක හදන්න ඕනේ. හරි, ඉතින් ඕක පැටලෙන හින්දා දැන් මං කියද්දි මටත් පැටලුණානේ. ඒක හින්දා මං හිතන්නේ හොඳම ක්‍රමය තමයි බෙඩ්රොක් එක කඩන එක. ඉතින් අපි දැන් යමු මෙන්න මේ බෙඩ්රොක් කෑල්ල කඩන්න. ඉතින් මේක තමයි වදකාර බෙඩ්රොක් කෑල්ල. අපි මේක දැන් කඩදම්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අපි එහෙනම් බෙඩ්රොක් එක කඩදම් තමයි. ඉතින් හරිද? මේකට පාවිච්චි වෙන පොඩි ග්ලිච් එකක්. ඉතින් මුලින්ම වා මෙතන කන්ට්‍රැප්ෂන් එකක් හදා ගන්න ඕනේ. ඒකට මෙන්න මෙහෙම වාගේ ගෙනාපු මේ වඩ එක තියන්න. හරිද? මෙන්න මේක මෙතනින් අයින් කරන්න ඕනේ. හරිද? ඉතින් ඒක මම අයින් කරලා මෙන්න මේ හරියන් වගේ තියන්නම්. අපිට ඒක ඕන වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ TNT දෙක ඔන්න ඔහම තියෙනවා. හරිද? මේක තමයි මම ආපු බ්ලොක් එක. ඒ බ්ලොක් එකේ මම කළේ පිටිපස්සෙන් එකක් තිබ්බා. මම බලන් ඉන්න පැත්තෙන් පිටිපස්සෙන් එකක් තිබ්බා, වම් පැත්තෙන් එකක් තිබ්බා. ඊට පස්සේ මේ පීස් එකේ මෙතනින් එකක් තියලා ඊට වම් පැත්තෙන් එකක් තිබ්බා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ලිව එකක් දාන්න ඕනේ. මතකතු ඒක ඇක්ටිවේට් කරන්න එපා. ඊට පස්සේ ගාස්ට්ලා යනවා එහෙනම්. ඕකේ. ඊට පස්සේ මේ ටෝච් එක කරලා මෙන්න මේ විදිහට පිස්ටන් එකක් තියන්න. මේක තමයි ඔයාගේ බ්ලොක් එක. ඊට පස්සේ මෙන්න මෙතනින් ට්‍රැප්ඩෝ එකක් තියන්න. හරි. ඉතින් ඊට පස්සේ තව පිස්ටන් එකක් අතේ තියාගෙන තමයි වැඩේ කරන්න ඕනේ. අපි මෙතන කරන්නේ මෙන්න මෙහෙම නේද, මෙන්න මේ කෝණයක බලාගෙන මේක රයිට් ක්ලික් එක වයි ස්පෑම් කරන්න ඕනේ. හරිද? රයිට් ක්ලික් කරන බ්ලොක් එක ඔබන්න. ඉතින් මෙහෙම මේක පොඩි ග්ලිච් එකක් නෑනේ. ඒක හින්දා මේක අපි ටග් ගාලා කරන්න ඕනේ. ඒක හින්දා වරදි ඔයාලට වරතින්න පුළුවන්. ඒක හින්දා මම වැඩිපුර දේවල් ගේන්න කිව්වේ. හරි. ඉතින් ඔයාලට කරන් දෙන මුලින්ම යන්න සෙටින්ස් වලට. සෙටින්ස් වලට ගිහිල්ලා මෙතනින් යනවා කන්ට්‍රෝල්ස් වලට. කන්ට්‍රෝල්ස් වලට ගිහිල්ලා කී බයින්ඩින් ගන්න. කී බයින්ඩින් ගිහිල්ලා ඔයා හොයාගන්න ඔයාගේ මේ ආයිටම් යූස් කරන රයිට් ක්ලික් බටන් එක. හරිද? මේක ඔයා දාගන්න ඔයාට ලේසි කියලා හිතන මේකකට. මොකද අපි බටන් එකක් කියන මවුස්ේ බටන් එක අපි ඔබෝබ ඉන්න එපා. නමුත් කීබෝඩ්ඩේ බටන් එක මට මතක විදිහට ඔබාගෙන ඉද්දී ඒක හරින. දැන් මවුස් එක ඔබලා අතරලා අපි ටක්ටක් ගාලා ඔබාගෙන යන්න එපා. කීබෝඩ්ඩේ බටන් එක එහෙම නැහැ. අපි ඔබාගෙන ඉද්දී ඒක ඇක්ටිවේට් වෙනවා. හරිද? ඒක හින්දා මම මේක දාන්නම්. සාමාන්‍යයෙන් මගේ R එකට තිබ්බේ. මොකද R එක තමයි මේ වෙලාවේ ලේසි. හරිද? ආර එකට තිබ්බ මගේ පෙක්ස්පෙක්ටිව් එක වෙනස් කරන එක. ඒකෙ හින්දා මම මේක රීසෙට් කරලා ආයෙක රීසෙට් කරත් බැයිද මන් දන්නේ. අනේ මේක මම රයිට් ක්ලික් එක කරලා දාලා මම මෙතනින් මේක දාන්නම් ආර එකට. හරිද? දැන් ඔයගලන්ට පේන්නේ මම ආර එක ලැබුවොත් මේක ඇක්ටිව් වෙන්න ඕනේ. ඒ ආර එකට මේක වැඩ ගන්නෙත්. හරි, මේ ආර එකට මෙහෙමනේ. හරිනේ. දැන් ඔයාලට පේනවා ආර එකට ඒක වැඩ කරන. අපි මෙහෙම R ගෙබුවොත් ඒක ප්ලේස් වෙනවා. හරිද? ඉතින් දැන් මට කරන්න තියෙන්නේ හරි පොඩ්ඩක් මට ඒක දැන් වැරදිනවා. හරි, මෙන්න මේ ලෙවල් එක පල්ලෙහාට දැම්ම. මේක මෙහෙම කරා. මෙන්න මෙතනින් එබුණා. මෙන්න මේක ඔබාගෙන හිටියා. හරිද? ඕක තමයි මට කරන් තියෙන්නේ. ඉතින් ඔන්න එහෙනම් අපි කරමු 1 2 3. මෙන්න මේක ඔබාගෙන ඉන්නවන් දැන් ඔතනින්. හරි, ඉතින් ඔයගලන්ට පේන්නේ නැති පොඩි එතන ග්ලිච් එකක් ගියා. හරිද? ඉතින් ඒ ග්ලිච් එක ගියේ මං හිතන්නේ මේ වැඩේ හරි ගියා. හරිද? ඉතින් අප බලමු මේ වැඩේ හරි ගියාද. ඔයගලන්ට පේන්නේ නැති ග්ලිච් එක මං ඕන නම් ආයෙ රීප්ලේ එකක් දාන්නම් ස්ලෝ මෝඩ් එකේ. ඒ ග්ලිච් එක ගියේ මං හිතන්නේ මේක දැන් හරියන්න ඕනේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අපි බෙඩ්රොක් එක කැඩු. ඉතින් අපිට දැන් බෙඩ්රොක් එකෙන් කියන්නේ නෙදර් රූෆ් එකට ඇක්සස් තියෙනවා. ඔයගලන්ට පේනවා ලස්සන්ට අපිට නෙදර් රූෆ් එකට එන්නයි යන්නයි පුළුවන්. හරිද? ඉතින් මේක ඔයාගේ ෆස්ට් ට්‍රයි එකේදී හරියන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඔයා කරන්න ඕනේ මොකක්ද දන්නවද? හරිද? දැන් මේ මගේ මේ මේක මේ රයිට් ක්ලික් එක මම වෙනස් කරානේ. පොඩ්ඩක් ඉන්න, විනාඩියක් දෙන්න. හරි, ඉතින් දැන් ඔයාට මොකක්ද දන්නවද කරන්න ඕනේ? මෙතනින් මේක අරගෙන හිතන්න ඔයාට හරි ගියේ නැත්නම් ආයෙත් අර විදිහටම මෙන්න මේ විදිහට හදන්න. ඊට පස්සේ මෙතනින් මේක දාන්න. ඊට පස්සේ ආයෙත් ඔයාගේ ඕන මේක මෙහෙම දාන්න.
ආයෙත් අර විදිහටම කරන්න. හරිද? ඉතින් ඒක තමයි මට කරන්න ඕනේ. ඒක පොඩ්ඩක් රිපීට් එකක් තමයි යන්න ඕනේ. ඉතින් මම වාට ඒක ආයෙත් ඕනම් කරලා පෙන්වන්නද වෙන බ්ලොග් එකකට. හරිද? මොකද වාට ඒක හරියටම තේරුම් නැති කෙනෙක් නම්. හරිද? අපි ඒක අපේ එහා පැත්තේ බ්ලොග් එකකට කරමු ෆ්‍රෙන්ඩ්ස්. මේක එහා පැත්තේ බ්ලොග් එකකට කරලා පෙන්වන්නම්. හරි. ඉතින් වාට කරන්න තියෙන්නේ වාග ඔබ්සිඩියන් දෙක ගන්න මෙන්න මේ විදිහට යන මේ බ්ලොක් බ්ලොක් එක කඩන්න ඕන නම් ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ වාගේ TNT ටික ගන්න. TNT දෙකක් ඕනේ. මෙන්න මෙහෙම තියන්න. ඊට පස්සේ මේක එක ලෙවල් එකක් තියන්න. ඊට පස්සේ වාට කරන්න ඕනේ පිස්ටන් එකක් කරන්. පිස්ටන් එක කොහොමද තියන්න? ඊට පස්සේ වාගේ මේක මෙහෙම තියලා ඕක ඔන්න ඔහම කරන්න ඕනේ. හරිද? ඒකින් ද අනිවාර්යෙන් ඕක ඔහම තියන්න. ඊට පස්සේ වාට කරන්න තියෙන්නේ මේක ඒක වැඩි හිතන්න එපා. හරිද? ඉතින් ඒක ආයෙ අරගෙන වාර තියෙන මෙන්න මේ ලෙවල් එක ඇක්ටිව් කරලා පල්ලෙහාට ගිහලා මේක ඔබ ඔබ ඉන්න. හරිද? මේක මේ විදිහට ඔබ ඔබ ඉන්න. එතකොට ඒක දැනුත් මේ පාරත් හරි ගියා. ඒක මං හිතා මේ පාරත් හරි ගියා. ඔයගලන්ට පේනවා බෙඩ්රොක් එක කැඩලා තියෙනවා. ඉතින් දැන් ඔයගලන්ට හරියටම අයිඩියා එකක් තියෙනවා කොහොමද මේ බෙඩ්රොක් එක කඩන්නේ කියලා. ඉතින් අද ටියුටෝරියල් එක මෙච්චර. හරි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං හිතුවට වඩා ඒක ලේසි වුණා. මම මෙච්චරකල් බෙඩ්රොක් එක කැඩුවේ නැහැ කෙලවෙයි කියලා. කොහමරි මේ මගේ ෆස්ට් ට්‍රයි එක මේ හොඳ ෆස්ට් ට්‍රයි එක. නොට් බෑඩ් මචං. වැඩේ හරි. හරිද? දැන් ඉතින් තියෙන මට මේ ප්‍රොපර් එන්ට්‍රන්ස් එකක් හදන්න ඕන නේද රූෆ් එකට. දැන් ඉතින් නේද රූෆ් එකත් හරි. මට දැන් මෙතනින් පල්ලෙහාට ගියා. මෙතනින් පල්ලෙහාට ගියා. මේ හරි දැන් මෙතන මෙහෙමයි. හරිද? මේ ටික මට තනි කෙලින් එකක් හොයාගන්න බැරුණා. ඒක හින්දා මං පුළුවන් වුණොත් කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් පුළුවන් මෙන්න මේ බෙඩ්රොක් එකත් කඩයි. ඒ බෙඩ්රොක් එකක් කැඩුවහම මට තනි කෙලින් මේකත් දාගත්තා. ඒකට ලෙඩ එකක් කෙලින් පල්ලෙහාට දාගත්තා. ඒකින්ද මේ ඒ බෙඩ්රොක් එකක් කැඩුවොත් වැඩේ ගොඩ. හරිද? අපි අද ඒ බෙඩ්රොක් එකත් කඩන නිකන් ඉල්ලන් ගන්නද? ආ මේ බෙඩ්රොක් එක කඩන්න බෑ. හරිද? මොකද නැන්නේ මේ පැත්තට කැඩුවානේ. මේ පැත්තට මම මෙතනුයි බෑ. ඒත් බෑ. මෙතනින් හිටියොත් මෙතන බෑ. මෙන්න මේ බෙඩ්රොක් කෑල්ල හින්දා මේ මට මේක මුකුත් කරන්න බෑ. හරිද? ඇත්ත කතාව කිව්වොත් ඔව් මට මේක මුකුත් කරන්න බෑ. මොකද මම මෙතන හින කම්පැක් වෙලා ඉන්නේ. ඒකින්ද පොඩ්ඩක් පොඩි ඉඩම දියක් තියෙනවා. ඒකින්ද අපි එක් කරන එක පස්සේ දවසක් ගෙන ඉඳන් දැන් තියෙන මට තියෙන ලස්සනට පල්ලෙහාට යන්න තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අනිවාර්යෙන් මොකක් හරි ඔයගලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. මේක මේ මං කිව්ව ජාව එඩිෂන් එකට මම දන්නේ නැහැ බෙඩ්රොක් එඩිෂන් එකේ මේ විදිහට බෙඩ්රොක් එක කඩන්න පුළුවන්ද කියලා. හරිද? අපි ඒකත් අද චෙක් කරලා බලලා මං හිතන්නේ බෙඩ්රොක් එඩිෂන් එකේ බෙඩ්රොක් එක කඩන්න පුළුවන් ඇති. ආ හායි. කොහොමද වලට? හලෝ. බෙඩ්රොක් එක කඩන්න පුළුවන්ද? බෙඩ්රොක් එඩිෂන් එකේ බෙඩ්රොක් එක කඩලා බෙඩ්රොක් එඩිෂන් එක ඔයාට තරහ වෙයි. හොඳ ප්‍රශ්න. අම්මට සර ගිහිල්ලා එන්න නේද ගිහිල්ලා මේකේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මම පොඩ්ඩක් Google එකේ බැලුවා හෙට මෙහෙට කියලා බෙඩ්රොක් එඩිෂන් එකේ බෙඩ්රොක් එක කඩන්න පුළුවන්. ඉතින් YouTube එකේ නම් සමහර ටියුටෝරියල්ස් තිබ්බා බෙඩ්රොක් එඩිෂන් එකේ බෙඩ්රොක් එක කඩන. ඉතින් මම හරියටම දන්නේ නැහැ. ඉතින් හරියටම මට හොයාගන්න බැරි වුණා එක ගැන මේකක්. මොකද ඒක ග්ලිච් එකක් හින්දා හරියට වෙබ්සයිට් වලත් නැහැ. ඒක හින්දා මට ඒක ඕගලන්ට හරියටම කන්ෆර්ම් කරන්න බැහැ. ඒකින්ද ඕගොල්ලෝ ඒක පොඩ්ඩක් විතර වෙන වර්ල්ඩ් එකක ට්‍රයි කරලා බලලා ඔකලගේ වර්ල්ඩ් එක කරන්න මම අද කරපු විදිහට. මොකද නැත්තම් ඕගලගේ වර්ල්ඩ් එක ගියොත් ඒක මට කරන්න දෙයක් නෑ. හරිද? මම ඔයගලන්ට කලින්ම කිව්වන් බෑකප් එකක් කරන් තියාගන්න කියලා. ඉතින් ඇත්තම කිව්ව මමත් අද බෑකප් එකක් කරන් තියාගත්තා. GB ගානක බෑකප් එකක් මේ වර්ල්ඩ් එකේ මම දන්නේ එච්චරයි වැඩි උනේ කියලා. ඉතින් කොහොම හරි ඔන්න එහෙනම් ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් ඉල්ලපු බෙඩ්රොක් කඩන වීඩියෝ එකක් ගෙනවා. හරිද? ඉතින් නිකන් අද වීඩියෝ පොඩි වගේ කියලා හිතුණා. ඒත් කමක් නෑ කියලා හිතුණා මේ වීඩියෝ එක මේ නිකන් සාමාන්‍ය යුනෝ පොඩි වෙන්නත් ඕනේ ඉතින් හැමදේම ඉතින් දන්න හැමදාම ඔයගලන්ට දිග වීඩියෝ දෙන්නත් බෑ. හරිද? ඉතින් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයගලන්ට ඊළඟ Minecraft අපේ සර්වයිවල් ගයිඩ් එකෙන් ඕනේ කරන වීඩියෝ එක මොකක්ද කියලා. හරිද? අපිට තව ගොඩක් දේවල් හදන්න ඉතුරුයි. උදාහරණයක් විදිහට ෂීප් ෆාම් එකක් හදන්න ඉතුරුයි. ගෝල්ඩන් ෆාම් එකක් නම් ඉල්ලන්න එපා. මොකද ඒක හදන්න ගොඩක් වෙලා යනවා. ගෝල්ඩ් ෆාම් එකක් හදන්න ඒකින්ද ඒක ඉල්ලන්න බෑ. මම ඒක හදන්නේ නැහැ දැම්ම. හරිද? බෙඩ්රොක් එක කඩන්න ඕනේ කිව්ව හින්දායි මම ඒක කඩන විදිය කියලා පෙන්වුවේ කියලා දුන්නේ ඔයගලන්ට. ඉතින් පොඩි තව ලේසිය වගේක් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. ඒ තමයි අපේ ෂීප් ෆාම් එකක දේ ඔටෝමැටික් වෝල් ෆාම් එක. ඊට පස්සේ ගත්තොත් අපිට ඔටෝමැටික් ෆිෂ් ෆාම් එකක් හදුවා යකි. ඊට පස්සේ තවත් ගත්තොත් අපිට මොන හරි බිල්ඩින් කර හැකි. ඒ කියන්නේ මගේ බිල්ඩ් නැණි අපේ බිල්ඩින් වලට යන්න පුළුවන්. අපේ මැප් රූම් එක හදන්න අතන මැප් රූම් එකක් හදන්න ඕනේ. ඒ දේවල් වලට යන්න පුළුවන්. අපේ ටවුන් හෝල් එක හදලා අපේ මෙතන අර පොඩ්ඩක් ටවුන් එක වගේ ලස්සනට හදාගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් තව ගත්තොත් වීඩියෝ ඩියස් දැම් මතක් වෙන්නේ. හදේකින් අනිවාරයෙන් පළහෙන් කමෙන්ට් එකක් දාගෙන ඉන්න ෆ්‍රෙන්ඩ්ස්. ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් හමු. සුබ දවසක්.